මට කියනවා කවද්ද බොන්නේ කියලා. අපේ ගෙදරින් කොහොමත් කැමති වෙන්නේ නෑ බොන්නේ නැති කොල්ලෙක්ට. එෆෙයාර් එක දැන් අවුරුදු 4ක්. ඔයා හැමදාම බොන්නම් බොන්නම් කියනවා, කවදාවත් බීලා එන්නේ නෑනේ. ඔයා යාළු වෙනකොට නම් කිව්වේ කොහොමද? අම්බානෙක කරටි කැඩෙනකන් ගහනවා කියලා. අර සචින්ගේ බොයිෆ්‍රෙන්ඩ් හැමදාම කරටි කැඩෙනකන් බීලා නේ එන්නේ. අපේ අම්මලා කොහොමත් බොන්නේ නැති කොල්ලෙක්ව බැන්දොත් දෑවැද්දක්වත් දෙන්නේ නැති වෙයි. ඉතින් ඔයා කියන්නකෝ මං බොනවා කියලා. එතකොට ඉවරයිනේ බබා. අපේ අයියලාගේ ඇස් වලට වැලි ගහන්න බෑ. ඒගොල්ලෝ දන්නවා කවුද බොන්නේ කවුද බොන්නේ නැත්තේ කියලා. මේ අහන්නකෝ බබා, මමත් ආසයි බොන්න. මං මේ බොන්නේ නැති එකට ඇබ්බැහි වෙලා ඉන්නේ බබා. මට මේකෙන් ගැලවෙන්න මාත් ආසයි. ඔයා එක දවසක්වත් බීලා ඇවිල්ලා තියෙනවද කියන්නකෝ. කෙල්ලෙක් විදියට මාත් ආසයි ඔයා බීලා එනවනම්. අනිත් එක අපේ නෑදෑයෝ එහෙම දැනගත්තොත් ඔයා බොන්නේ නෑ කියලා මොනා කියයිද දන්නේ නෑ. ඔයා බොන්නේ නැති එක නවත්තන්න නැති වුණොත් මාත් බොන්නේ නැතුව ඉන්නවා. එහෙම කරන්න එපා බබා. ඔයා බොන එක දිගටම බීගෙන යන්න. මගේ ඔළුවේ අත තියලා පොරොන්දු වෙන්න බොනවා කියලා. පොරොන්දු වෙන්න මගේ ඔළුවේ අත තියලා පොරොන්දු වෙන්න බොනවා කියලා. අයියෝ. ඇයි ඔයාට පොරොන්දු වෙන්න බැරිද බොනවා කියලා? හරි හරි බබා, හරි හරි අපි මේක නවත්තමු. ඉවරයි. හා හා හරි, ඔයා නොබී ඉන්නකෝ. නොබී ඉඳලා මැරිලා යන්න. මං හොඳ බොන කොල්ලෙක් හොයාගන්නම්.